ෂා! ඒ කියන්නේ තමුසල හොරා ඉන්නතර දන්නවා. අන්නවා කියන්නේ සර් දැන් දැනගත්තු ගමන් වැඩේ හරි. ඒ භයානක මංකොල්ල කාර්යා කවුද කියලා හඳුනගන්න තියෙන්නේ. අඳුනගත්තු ගමන් වැඩේ හරි. එක්සලන්ට්. එතකොට මේ ඉන්වෙස්ටිගේෂන් එක පටන් ගත්තේ කොතනින්ද? ඉන්වෙස්ටිගේෂන් එක තාම පටන් ගත්තේ නැහැ. හැබැයි පටන් ගත්තු ගමන් වැඩේ හරි. Get out. දැන් සර් කල්පනා වෙන්න බෑ වැඩේ ගන්න. TikTok එකේ වැඩේ. I said get out.